Welcome back for the TIK. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් ඔයාලා ගාවට ආවේ දවස් 4කින් විතර. මම අන්තිම වීඩියෝ එක මට මතක තාලට පළවෙනිදා තමයි අප්ලෝඩ් කරේ. ඊට පස්සේ normally මම දවස් දෙකකට සැරයක් වගේ තමයි වීඩියෝ එකක් ගේන්න හිතාගෙන හිටියේ. But unfortunately මාව අසනීප වුණා. ඉතින් ඒ දවස් ටිකෙත් අසනීපත් එක්ක තමයි හිටියේ. ඉතින් අවුරුද්ද පටන් ගන්නෙද්දිම අසුබයි ඉතින් මොනවා කරන්නද. ඉතින් මේ ටිකේ වෛරල් වෙනවා thunde කියලා සෝන් එකක්. ඉතින් අද අපි ඒකට වීඩියෝ එකක් හදන්න තමයි යන්නේ. මේක ඇවිල්ලා part 1 මම Kinemaster වලින් වගේම CapCut එකෙනුත් මේ වීඩියෝ එක හදන්න පුළුවන් තව ක්‍රම දෙකක්. එතකොට ඔක්කොම ක්‍රම තුනක් කියලා දෙනවා. ඉතින් දැන් අද මම හදන්න යන්නේ Kinemaster එකෙන්. මේකට ෆොටෝ සාමාන්‍යයෙන් 52ක් 53ක් වගේ ඇඩ් කරන්න පුළුවන්. අනිත් අය නම් මම දැක්කේ හදලා තියෙනවා සාමාන්‍යයෙන් තනි ෆොටෝ එකකට. මේක මම පොඩ්ඩක් වෙනස් විදියකට තමයි හදන්න යන්නේ. මම ඔයාලට ප්‍රිවිව් එකක් පෙන්නන්නම්. සමහරක් විට මේ මියුසික් එක මට මියුට් කරන්න වෙයි මොකද කොපිරයිට් වදින්න පුළුවන් හන්දා. ඒකදී ඔයාලා දකින්න ඇති ෆොටෝස් ගොඩක් චේන්ජ් වෙනවා. ඒකට හේතුව ඒකේ සෝන් එකේ තියෙන බීට්ස් වලට තමයි මම සෝන් පික්චර් ටික චේන්ජ් වෙන හදලා තියෙන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ අලුතෙන් 9:16 සයිස් එකට ප්‍රොජෙක්ට් එකක් ඕපන් කරගන්න. මේ විදිහට මම මුලින්ම background එකක් එක්ක කරගන්නවා color. මේක තමයි පස්සේ කියනවා. ඊට පස්සේ මේකේ color එක change කරගන්න. මම නිකන් වගේ දාගන්නම් පාට. ඊට පස්සේ දෙවෙනි අර leveling ගිහිල්ලා මේ මම description එක අනිවාර්යයෙන් මේ stock file එකේ මම description එකේ මේ ෆයිල් එක දාලා තියනවා ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ වීඩියෝ ලේයර් එක ඇඩ් කරගන්න. මේ thunde කියලා එන හරියෙන් පොඩ්ඩක් වීඩියෝ එක නවත්තලා ඒ කියන්නේ තප්පර 7න් වීඩියෝ එක නවත්තලා මේක zoom කරගන්න ඔයාලා. හරිද? ඔය විදිහට thunde කියන අකුරු ටික හරියටම ස්ක්‍රීන් එක සයිස් එක ලොක් කරගන්න ලොක් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක පොඩ්ඩක් එහාට මෙහාට මේ විදිහට හතු පාට ඉර වෙලා හරියට මේක සෙන්ටර් එක පෙන්නනවා. හරියටම සෙන්ටර් කරගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක හැමීට හැම zoom කරගන්න. ඒකල දෙකෙන් පුළුවන් තරම් පරිමේටම zoom කරගන්න. ඊට පස්සේ වීඩියෝ එක මේ විදිහට අතින් දකුණු පැත්තට වම් පැත්තට ස්විච් කරන්න අදින්න. ඔයාලට මෙන්නද මේ ඕවර් කියන තැනදී බලා ගන්න පුළුවන්. මේ විදිහට එකපාරක් සුදු වෙලා තුපාටට ඩවුන් කියලා වැටලා ආයේ බෑග්ග්‍රවුන්ඩ් එක අඳුර වෙනවා. අන්න එතනින් මාක් එකක් දාගන්න. ඒ කියන්නේ මේ 15 කියන තුපාට තියෙන මේ බටන් එක උඩ එකපාරක් ක්ලික් කරාම උතර මාක් වෙනවා. හරි. ඊට පස්සේ වීඩියෝ ලේයර් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ටිකක් යට ගිහලා මේ බ්ලෙන්ඩින් වලට ක්ලික් කරන්න. බ්ලෙන්ඩින් වල ඔයාලා මෙතෙන්ට හાર્ඩ් ලයිට් දාලා තියන්න. හරිද? ඊට පස්සේ මේ විදියට මේක බීට් එකත් එක්ක මේක ස්ක්‍රීන් එක පාරින් පාර
වයිට් වෙනවනේ. ඒ කියන්නේ ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන ඉමේජ් එක එකපාරක් පේන්න ගන්න තැනක් ගානේ ඔයා මෙහෙම මාක් දාගෙන යන්න. එක්සැම්පල් එකක් දෙන්න. දැන් ඉස්සරහට පොඩ්ඩක් මේක යවන්න. තාම මොකුත් නැහැ. ඔය දැක්කද? හරි. මෙතන කළු පාට තියෙන තැන එක මාක් එකක් දාගන්න. ඊට පස්සේ ඔය විදිහට බෑග්ග්‍රවුන්ඩ් එක පෙන්නලා ආයේ අඳුරු වෙනවනේ. ආයේ අන්න එතනින් මාක් එකක් දාගන්න. ඔය විදිහට මාක් දාගන්න. හරිද? මම පෙන්නනවා මාක් දාගෙන වෙච්ච ප්‍රොජෙක්ට් එකක්. නේද? මාක් ඔක්කොම දාගෙන ඉවරනයින් පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මීඩියා වලට ගියා. ඔයාලට ඇඩ් කරන්න ඕන ෆොටෝස් කීයක් තියෙනවද ඒ ඔක්කොම මුලින් ඇඩ් කරගෙන යන්න. ෆොටෝ සාමාන්‍යයෙන් 50ක් විතර ක්ලික් කරන්න. තියෙන ෆොටෝ දෙක තුන නම් ඉතින් තනේ ලූප් එකක් විදියට තමයි යන්නේ. කියන්නේ මේ ෆොටෝස් දායම ආය දානවා. ඒක වගේ නැත්තම් මම නම් ෆොටෝ 50 ගණක් ඇඩ් කරලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් නේ අපි ඉස්සෙල්ලා මාක් දැම්ම. මේ මාක් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. නිකන් මාක් එක උඩ ක්ලික් කරපුවම ඉතින්ට එනවනේ. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඒ මාක් වලින් ඔයා ගාව තියෙන ෆොටෝස් කට් කරන්න. හරිද? මම එක්සැම්පල් එකක් පෙන්නන්නම්. මම මේ ෆොටෝ එක ඩිලීට් කරා මේ සයිස් එකට. මම මේ ෆොටෝ එක මේ විදියට ඩිලීට් කරගත්තා. ඊට පස්සේ ඔයාලට තියෙන මේ මාක් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ අදාළ ෆොටෝ එක උඩ ක්ලික් කරලා කතුරක් වගේ තියෙන අයිකන් එක උඩ ක්ලික් කරලා ඊට පස්සේ එතන තියෙනවා trim to right කියලා. right trim කරන්න තමයි තියෙන්නේ. ඒ විදිහට ඊට පස්සේ මෙතෙන්ට වගේ දෙවෙනි ෆොටෝ එක ඇඩ් වෙනවා. ඊට පස්සේ මේ වගේ දෙවෙනියට මාක් කරලා තියෙන පොයින්ට් එකට ක්ලික් කරා, ස්ප්ලිට් කරා. තුන්වෙනියට මාක් කරලා තියෙන පොයින්ට් එකට ටච් කරා, ස්ප්ලිට් කරා. හතරවෙනියට තියෙන පොයින්ට් එකට ටච් කරා, ස්ප්ලිට් කරා. ඒ විදිහට ඔයාගාව කොච්චරක් තියෙනවද ෆොටෝස් ඒ විදිහට ඔක්කොම ඇඩ් කරගෙන කපාගෙන යන්න විතරයි තියෙන්නේ. හරිද? හොඳට බලා ගන්න. මේ වීඩියෝ එක බ්ලෙන්ඩ් ඉන් වල හાર્ඩ් ලයිට් කියන එක තමයි තියෙන්නේ. අනිත් ඒ වගේ දැම්මට හරියට වැඩේ වෙන්නේ නැහැ. ඊට පස්සේ තවත් පොඩි අවුලක් තියෙනවා. මම මේ ඔයාලට දෙන වීඩියෝ එක හද්දි මගෙන් පොඩි අවුලක් වුණා. මම බය වෙන්න එපා. මම අනිවාර්යෙන් මේ වීඩියෝ එකේ මාක් දාලා තියෙන හැම තැනක්ම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. මොකද මේ ඔයාලට මාක් කරලා මොකුත් අවුලක් වුණොත් කියලා මම මේ මාක් කරලා තියෙන ඔක්කොම පොසිෂන් ටික මම ගානට ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඒ ටික බලාගෙන ලස්සනට අදාළ තැන් වලින් මාක් ටික දාගෙන ෆොටෝ ටික කපා ගන්න විතරයි. ඔයාලට මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ මම ඔඩියෝ එකක් ඇඩ් කරලා තියෙනවා. මේක ඇත්තටම මම ඇඩ් කරපුව ඔඩියෝ එකක් නෙමෙයි. ඒක තියෙන්නේ ඔයාගේ වීඩියෝ එක ඇතුළෙමයි. ඒක කරන්න තියෙන්නේ ඔයාලා මේ වීඩියෝ ලේයර් එක උඩ ක්ලික් කරලා එතන තියෙනවා එක්ස්ට්‍රැක්ට් ඔඩියෝ කියලා. යට්ට ගියා. අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. හරිද? ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඒකේ ඔරිජිනල් ඔඩියෝ ට්‍රැක් එක එළියට එනවනේ. මේ වීඩියෝ එකත් එක්ක මේ ඔඩියෝ එක හරියට මැච් වෙන්නේ නැහැ. ඒ හින්දා ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ ටයිම්ලයින් එකේ ඔයාලා යන්න හරියටම මෙන්න මෙතෙන්ට 0.2.04 කියන තැනට. ඊට පස්සේ මේ ඔඩියෝ ලේයර් එක තියෙන්නේ. ඒකට පොඩ්ඩක් වෙලා ටච් කරන් ඉන්න. හරිද? ඒ ටච් කරන් ඉඳලා පොඩ්ඩක් පස්සට අදින්න. දැක්කද? හරියටම මම මේ තියන් ඉන්න තැනට ඒක සෙට් වුණා. ඊට පස්සේ මේ වීඩියෝ එකයි ඔඩියෝ එකයි ගන්නට මැච් වෙනවා. නැත්තම් වීඩියෝ එකට ඔඩියෝ එක හරියට මැච් වෙන්නේ නැහැ. ඒකත් අනිවාර්යෙන් කරන්න. ඊට පස්සේ මේ විදිහට ප්ලේ කරන්න. ඔයාගේ වීඩියෝ එක ඇදලා තියෙවි.
ඔන්න ඔය විදිහට තමයි Kinemaster එකෙන් මේ වීඩියෝ එක හදන්නේ. ඉතින් වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු හැමෝටම ගොඩක් ආදරේ. මම මේක Kinemaster එකෙන් හදන වීඩියෝ වගේම ඔයාලට CapCut එකනොත් හදන්නේ කොහොමද කියලා කියලා දෙනවා. ඔයාලා Kinemaster එක ගැන දන්න නැත්නම් CapCut එක ගැන වීඩියෝ එඩිට් කරන්න බය වෙන්න එපා. එතනොත් මේ වීඩියෝ එක හදාගන්න කොහොමද කියලා මම ඊළඟ වීඩියෝ එකෙන් කියලා දෙනවා. take care, peace to you. හම්බෙමු.